ඔන්න වෙලේ තිබිලා පර්ස් එකක් ඇහුලුවා. සල්ලි තියෙනවා ගොඩක්. කාගේද මේ? බං අයිඩෙන්ටිටි දෙන්න. අප්පච්චි තමයි ඇහුලුවේ. නම තියෙන්නේ මාපා පතිරන්නහැලාගේ ලක්ෂ්මී සාගරිකා සඳමාලි. ඇඩ්‍රස් එක තියෙන්නේ දඹදෙණිය. තියෙන්නේ මේ මාපා පතිරන්නහැලාගේ ලක්ෂ්මී සාගරිකා සඳමාලි නම්බර් 151 ලෝලුවා ගොඩ දඹදෙණිය. සල්ලි තියෙනවා ලොකු ගාණක්. ඊට පස්සේ පර්ස් එකේ ෆෝන් එක තියෙනවා, ID එක තියෙනවා. තව බිල් වගයක් තියෙනවා, බැංකු කාඩ් වගයක් තියෙනවා. අයිතිකාරිය කාරිය හරි කවුරු හරි ඉන්නවා නම් හොයාගෙන එන්න කියලා තමයි කියන්නේ. කෝල් එකක් හරි දෙන්න. දවසෙන් ආවත් මාසෙන් ආවත් අවුරුද්දෙන් ආවත් සල්ලි මං ගාව තියෙනවා. හොයාගෙන එන්න පුළුවන් වුණොත් අපි හොයන් ඇවිල්ලා සල්ලි ටික දෙනවා. වෙලාවක් තිබුණොත් අයිතිකාරිය හම්බුනොත් මැසේජ් එකක් දාන්න.